ඔන්න දැන් ගහ. සිතාර වත් කන ගමන්. ඔන්න ඔතන ඉන්නේ. සිතාර වත් කන ගමන් ඉන්නේ. කොච්චියත් ආවා. ආන්න අප්පුවම කොල්ල. කොච්චියා. ඉතින් යන කොල්ලත් ආවා ඉතින්. ඌ මොකද්ද? ඕන තව කෙල්ලෙකුත් ගියා. නෑ ඌ නෑ ඒ අර දුව ගියේ. ඌ බත්තක ඔය මේ පැත්තේ යයි කවුරු හරි. ඇයි බං ඔය මොකටද බං? අයියා තමයි මෙතන මේ වත් එකක්ද කොහෙද උස්සගෙන. අරෝ අර පිඟාන උඩ. ඔව් ඒ මම ඉන්නේ බත් එක අල්ලන්න. මං කිව්වා ඔතන ගහ ගන්න එපා අර මේ කියලා. ආන සිතාරයා කරට ඔන්න ඔන්න ඔකට වදින්නේ හොඳේ. ආන තව ඔක හරි අන්න අන්න දැක්කද ගැහුවා. අන්න අන්න ගැහුවා අර අන්න ඒ වෙලාව තමයි මං අල්ලගන්නේ මේ අන්න ඒ වෙලාවේ. ඔන්න බලන්න. ගහන්න බං. අර ගහ ගැහුවේ අර මෙහා පැත්තේ හිටපු එක හොඳේ. ගැහුවේ අපිත් එක්කද වොලිබෝල් ගැහුවේ? ඔව්. ඌ ගැහුවේ අර උඩ. ආ. සිද්ධිය බලාගෙන ඔතන ලස්සනට. ආන කොස්සට අනේ බුද්ධික එම්බට දෙයක් ගහන්න තිබ්බනේ බං. ඉතින් මට ගහන්න කොහෙන්ද මං එකෙක්ගේ බෙල්ලෙන් ඇල්ලුවා එකෙක්ගේ ඔළුවෙන් ඇල්ලුවා. ඔව් ඉතින් මේ මාමගේ අතේ පාර්සලේ. අර පාර්සලයකුත් අතේ තියෙද්දි අර දෙන්න තිබ්බ පංච් එක්කුයි කික් එක්කුයි. නෑ එකෙක් මෙහෙම අහුණා. මෙහෙම අහුණා ඒ අහුවෙච්ච පාර තමයි ඔන්න බලන් ඕන ස්ලෝ කරලා. ඇයි බං ඒ ගහන්නේ?.